Binupa bro YouTube channel එකට දෙනත් අපි හැම යාළුවම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාවේ Excel වීඩියෝ එකක් තමයි අදක් ගෙනාවේ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ කොහොමද chart එකක් height create කරන්නේ මේ Excel වල. ඒ වගේම ඔයාලා දන්නවා ඇති අපි සාමාන්‍ය percentages කියන්නේ 100යි 90යි 80යි 100 අන්න ඒ වගේ 100ට ගණනක් දාලා අපි percentages වෙනම හදනවා. මේ percentages වල ඔයාලා දන්නේ නැති කොළ පාටට වෙනම රතු පාටට වෙනම ඒ කියන්නේ low percentage එක තියෙන. සාමාන්‍ය 120ක් වගේ තියෙන එක්කෙනාට රතු පාට. ඊට පස්සේ 100ක් තියෙන එක්කෙනාට තද කොළ පාට. අන්න ඒ වගේ අපිට පාට දාන්න පුළුවන්. ඉතින් අපිට මෙතන manually මෙහෙම පාට වෙනස් කරන්න කියලා සාමාන්‍ය ඔය report එකක් වගේ හදන මාස්ටර් සරයක් report හදන අයට වගේ එහෙමනම් මේක ගොඩක්ම අමාරුයි. ඉතින් මේකටත් හොඳ feature එකක් තියෙනවා මේ conditional formatting වල තියෙන color scales. ඉතින් මේක ගැන තද කියලා දෙනවා. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක skip නොකරත් ඔයාලට මේක step by step මම හරියට කියලා දෙනවා. ඉතින් මේවා හරියටම අනුගමනය කරොත් ඔයාලට පුළුවන් මේවා හරියටම තමන්ගේ Excel එකේ ක්‍රියා කරගන්න. ඉතින් Binupa bro subscribe නොකරව කෙනෙක් නම් දැන් මම subscribe කරන්න TikTok එකේ Twitter එකේ follow කරන්න තමයි කරන්න එපා. ඉතින් දැන් නම් අපි වීඩියෝ එකට මොනවද මේ charts conditional format වලින් තියෙන color scales කියලා බලන්න. ඉතින් ඔයාලට ඉස්සල්ලාම් පුළුවන් පොඩ්ඩක් තමන්ගේ මොනවාරි Excel sheet එකක් වගේ තියෙනවා නම් ඔයාගේ මොනවාරි තියෙන features ටික මේකට add කරන්න. ඉතින් මම තාම features add කරන්නේ නැහැ. මම ඉක්මනින්ම features ටිකක් add කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මම මේ විදිහට ඔයාලට ටිකක් zoom කරන්න. ඔයාලට පුළුවන් features add කරගන්න. ඉස්සල්ලාම මම කියනවා chart එක create කරන විදිහ. නිමල් මෙන්න මේ විදිහට නම් ටිකකුයි අපිට දැන් අපි දාගමු මෙතන මාක්ස් ටිකක්. මොකද අපිට මේක සජෙස්ට් කරන්න ඕනේ මේක chart එකකින්. ඒ කියන්නේ මේවා අපිට ඔක්කොම ටික chart එකකින් පෙන්වන විදිහට තමයි අපි මේක හදන්න ඕනේ. ඒ හින්දා ඔයාලට මෙතන හරියටම features ටිකක් සාමාන්‍ය නම් ටිකයි percentage එකයි ලකුණු ගානක් වගේ අන්න ඒ විදිහට හැදෙන්නේ. ඒ වගේ තමයි හදන්න ඕනේ. සාමාන්‍යයෙන් නිකන් ලොකු ෆයිල් එකක් වගේ අන්න ඒ වගේ ගත්තොත් එහෙම අපිට මේ chart එකක් හදාගන්න බැරි වෙනවා. ඉතින් මේ වගේ පොඩි දෙයකට පුළුවන් අපිට chart එකක් හදාගන්න. මම මේ විදිහට marks ටිකකුත් add කරගන්නවා. ඉතින් මේවා normal marks ටිකක්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේක මොනවද මේ නිමල් කමල් සුනිල් කියන්නේ නම්. එහෙනම් අපි මෙතන names කියලා දාගන්නවා. එතකොට අපිට names කියලා වෙනම chart එකේ අපිට පෙන්නනවා. එහෙනම් මම මෙතන උඩින් දාගන්නවා names කියලා. ඊට පස්සේ මෙතන දාගන්නවා මම සිංහල marks කරන s එකයි dot එකයි තියෙන විතර s marks කියලා විතර ගහන්නම්. මෙතන english marks තියෙන හින්දා මම e එකයි dot එකයි තියලා marks ටික ගහනවා. ඉතින් මේ විදිහට අපි marks ටික දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ ටික ඔක්කොම highlight කරගන්න. highlight කරලා ඔයාලට මෙතන පේන ඇති insert අන්න ඒ වගේ මෙතන උඩින් ගොඩක් features තියෙනවා. ඉතින් අපි ඉස්සල්ලාම ඉන්නේ home එකේ. දැන් home එකෙන් අපිට ඊළඟ එක තමයි insert එක. insert එකට දැන් යන්න ඕනේ. insert එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති මෙන්න මෙතන මේ charts. ඔයාලට පේන්නේ මෙතන මගේ මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. මෙතන මේ charts කියලා වෙනම ඔයාලට side එකක් දීලා තියෙනවා. ඉතින් මේ side එකේ ඔයාලට පෙන්නනවා recommended charts කියලා මගේ නම් පෙන්නනවා. ඊට පස්සේ maps පෙන්නනවා, pure chart පෙන්නනවා, pure tables කියන දැනගන්න ඕන නම් ඔයාලා description box එකේ දාලා තියෙනවා මම pure tables වල part 1 වීඩියෝ එක part 2 වීඩියෝ ළඟදී මම ගේන බලාපොරොත්තු වෙලා ඉන්නවා. එහෙනම් part 1 වීඩියෝ බලන්න තියාගන්න. description box එකේ මම ඒකේ link එක දාලා තියෙනවා. ඔයාලට ගිහිල්ලා ඉතින් බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට recommended charts කියන මම ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට පෙන්වන්න ඇති මෙතන recommended charts කියලා මෙතන charts ටිකක්. ඉතින් මෙතන මේ charts ටික නෙමෙයි හරියම charts එක ඔයාලට මෙතන පෙන්වන්න ඇති all charts කියලා option එක මෙන්න මෙතන. අන්න ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන charts ගොඩක් තියෙනවා. එතන ඔයාලට පෙන්වන්න ඇති column line pie bar
area xy map stock surface ඔය වගේ ගොඩක් තියෙනවා charts. ඉතින් ඔයාලා මෙතන කැමති chart එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම හිතුවේ මෙන්න මේ chart එක තෝරගන්න column chart එකක්. ඉතින් ඔයාලට column chart එකට ගියාට පස්සේ ඔයාලට තවත් මේකේ වෙන වෙනම options බලන්න පුළුවන්. ඔයාලා මේක 3D විදිහට ගන්න පුළුවන්. ඒ වගේ තවත් එක එක options හදලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ පළවෙනි option එකට යන්නම්. ඔයාලා මෙතන ඊට පස්සේ මෙන්න මේ වගේ මෙන්න මේ විදිහට කොටු දෙකක් පෙන්නනවා. ඒ කියන්නේ ඔයා ඉන්න තැනේදී මෙතන කොටු දෙකක් පෙන්නනවා. ඉතින් මෙතනින් එක කොටුවක් ළඟට ඔයාගේ කර්සර් එක ගෙනින් ගියන් පස්සේ ඔයාට ඒක ප්‍රීවිව් එකක් විතර ටිකක් ලොකෝ කරලා පෙන්නනවා. ඔයාට පෙන්වන්න ඇති S marks කියන එක නිල් පාටින් E marks කියන එක තැඹිලි පාටින් පෙන්වනවා. අපිට ඊට පස්සේ මේ කට්ටියගේ වෙන වෙනම ඒ කියන්නේ දැන් නිමල්ගේ ගත්තොත් ඔයාලට පේනවා ඇති නිමල්ගේ සිංහල මාක්ස් 14යි ඉංග්‍රීසි මාක්ස් 64යි. එතකොට ඉංග්‍රීසි මාක්ස් මෙතන වැඩි. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන කොලම් එක ටිකක් ඉස්සෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ chart එක කරනකොට මෙන්න මේ chart එක ක්ලික් කරලා මෙතන okay කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක press කරන්න. press කරාට පස්සේ ඔයාලට ටික වෙලාවකින් මෙන්න මේ විදිහට ඔයාගේ ඒ chart එක අපි ඉස්සල්ලාම හැදපු ඒ chart එක අර formulas ගන්නවා වගේ නිල් පාටයි දම් පාටයි රතු පාටයි වෙලා තියෙනවා. ඒ එතන දැන් අපි හිතනවා දැන් මෙතන මේ නිමල්ගේ මාක්ස් මම 100ක් කරනවා. 100 කරපුව ගමන් දැක්කම ඒක ඔටෝ චේන්ජ් වෙනවා. එහෙනම් තමයි නිකන් ෆෝමියුලා වගේ මෙන්න මේ වගේ කොටු සෙලෙක්ට් වෙලා තියෙන්නේ. ලකුණු වෙනස් කරාම ඔයාලට පේනවා ඇති improve වෙනවා. ඊට පස්සේ අපි මේක මයිනස් කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. ඉතින් මේ විදිහට තමයි අපි chart එකත් ලේසියෙන් ක්‍රියේට් කරගන්නේ. ඉතින් ගොඩ දෙනෙක් ගාව තිබ්බ ප්‍රශ්න තමයි chart එකක් කොහොමද ක්‍රියේට් කරන්නේ? ඒකට විසඳුමක් විදිහට තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඊළඟ එක තමයි මම මේ තවත් අලුත් sheet එකක් add කරගන්න. ඊළඟ එක තමයි මම කිව්වා අර percentages. මෙතන මේ percentages මම මේ ටිකක් ආපහු copy කරගන්න. එතකොට මට ටිකක් ලේසියි. ඉතින් අපි දැන් බලමු percentage කොහොමද අර පාට අනුව වෙනස් කරගන්නේ කියලා. ඉතින් මම නිමල්ට 120ක් දෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ percentage ලකුණ අනිවාර්යෙන් ඔයා පිටිපස්සට දාන්න ඕනේ. මොකද percentage එක දෙන හින්දා. ඊළඟට සුනිල්ට අපි දෙමු 40ක්. කමල්ට දෙමු 75ක්. මෙන්න මේ විදිහට දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ home එකේ conditional formatting කියලා මෙන්න මෙතන පොඩි option එකක් තියෙනවා. අන්න මේ styles කියන එකේ ඇතුළේ තමයි conditional formatting කියන එක තියෙන්නේ. ඉතින් මේක press කරලා පස්සේ ඔයාලට පල්ලයට තවත් එනවා highlight cells rules, top button rules, data bars, color scales, icon sets කියලා. ඉතින් ඔයාලට මෙතන තියෙන්නේ color scales කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති එක එක colors. ඔයාලට පේනවා ඇති. ඉතින් මේ colors දාන්න කලින් මේ ඔයාගේ තියෙන percentages names ටික ඔක්කොම ටික highlight කරගත්තා. highlight කරගෙන තමයි අපි මේකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති මේ මම බලන්න 100 මෙන්න මම පළවෙනි option එකේ ඉන්නේ. 120 රතු පාටින් පෙන්නනවා, 140 කහ පාටින් පෙන්නනවා, 175 කොළ පාටින් පෙන්නනවා. ඉතින් මම මේක ක්ලික් කරනම් එතකොට ඔයාලට බලන්න පුළුවන් මේ අඩුම එක රතු පාටින් පෙන්නනවා. ඊට පස්සේ ටිකක් වැඩි එක සාමාන්‍යයෙන් තියෙන එක 140 කහ පාටින් පෙන්නනවා, 175 කොළ ඒ කියන්නේ ටිකක් වැඩි සංඛ්‍යාවක් ඒ හින්දා මේක කොළ පාට කරලා පෙන්නනවා. ඉතින් අපි මේක දැන් හිතමුකෝ එකවරම නිමල්ගේ percentage ටිකක් වැඩි වුණා. 85ක් විතර වුණා. අපි මෙතන දාමු 85%. ඔයාලට පේනවා ඇති නිමල්ගේ එක කොළ වෙලා කමල්ගේ එක කහ වුණා, සුනිල්ගේ එක රතු වුණා. අන්න ඒ විදිහට මේක change වෙන හින්දා අපිට
ආයේ නැවත වරක් කලර්ස් දාලා ඉන්න ඕනේ නැහැ. ඉතින් මේකත් ඇත්තටම හොඳ ඔප්ෂන් එකක්. ඒ වගේම මෙතන පර්සන්ටේජ් වගේම තවත් අපිට සාමාන්‍ය පොඩි ඉලක්කම් වගේ දාන්න පුළුවන්. ඉතින් මම ඒ විදිහට පෙන්නන්නම්. අපි හිතමු මාක්ස් කියලාම. අපි දාමු 40ක් 70ක් 100ක් විදිහට. ඊට පස්සේ මේ ඒ රේන්ජ් එක highlight කරා. highlight කරලා මෙතන conditional formatting වල තියෙන color scales වලට ගියා. මෙතන අපිට කැමති එක select කරගත්තා. ඔයාලා මෙතන තවත් ගොඩක් options තියෙනවා. මෙතන කැමති option එකක් ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන marks දැම්මත් අපිට ඒ විදිහටම ගන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දුන්නේ කොහොමද chart එකක් create කරන්න කියලා. ඒ වගේම මෙතන conditional formatting කියන්නේ මොකද්ද කියලා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝස් බලන්න බිනුපට subscribe කරන්න, TikTok එකේ follow කරන්න තමතක් කරන්න බා. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනටම හමු වෙමු.